Gaming වලට set වෙන MSI G32C4X curved gaming monitor review එක. සාදරයෙන් පිළිගන්නවා තවත් interesting video එකකට curved gaming monitors එහෙම නැත්නම් curved monitors කියන එක මේ වෙනකොට සාමාන්‍යයෙන් norm එකක් බවට පත් වෙමින් තියෙනවා. අපි දන්න flat monitor එකෙන් එහාට ඇවිල්ලා ටිකක් full immersive experience එකක් ගන්න මේ curved monitors වලට යන්න ඕන කියන එක හැමතැනම කතා වෙද්දී ඇයි මේ curvage එකක් පාවිච්චි කරන්නේ සහ ඒක gaming වලට apply වෙද්දී practical විදිහට අපි හිතන්න අවශ්‍ය aspects මොනවද කියන එක මේ වීඩියෝ එකෙන් බොහොම සරලව මොනිටර් එකේ රිවිව් එකත් එක්ක අරන් එන්න හදන්නේ. ඉතින් ඊට කලින් thank you කියලා කියනවා MSI සමාගමට මේ රිවිව් එක ඔයාලට අරගෙන එන්න අපිට මේ G32C4X gaming monitor එක ලබා දීම සම්බන්ධයෙන්. ඉතින් ලංකාවේ ප්‍රධාන computer shops වලින් ඔයාලට මේ monitor එක ලබා ගන්න පුළුවන්. description එකේ shops list එක වගේම product link එක දාලා තියෙනවා. ඉතින් එහෙමනම් අපි යමු product එක ගැන කතා කරන්න. මෙතනදී අපිට තියෙන 32 inch ඔයගොල්ලන්ට පේනවා ඇති සෑහෙන ලොකු monitor එකක්. මේ අඟල් 32 gaming monitor එකේදී MSI සමාගම focus කරලා තියෙන මේ monitor එක gaming වලටම තමයි. මේකේ පළවෙනි දේ තමයි 250 Hz refresh rate එක. ඉතින් සමහර විට ඔයා refresh rate එක දන්නේ නැති, සමහර විට මේ ගැන දන්නේ නැතුව ඇති. refresh rate එක අපිට තප්පරයක් ඇතුළත කොච්චර frames ප්‍රමාණයක් වෙනස් කරන්න පුළුවන්ද තිරය මත කියන එක තීරණය කරනවා. ඉතින් මෙතනදී අපිට සාමාන්‍ය single player campaign එකකට මේ තරම් refresh rate එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට බොහොම සරලවම මේ AI එකත් එක්ක fight කරනවා නම් බොහොම simple 60 Hz එහෙම නැත්නම් ඔයාලට smooth gameplay එකක් අවශ්‍ය නම් 144 Hz වගේ monitor එකකට යන්න පුළුවන්. හැබැයි professional players ලා විශේෂයෙන්ම PC multiplayer games play කරන ඔයාලට මේ තියෙන 250 refresh rate එක වැදගත් වෙනවා. ඉතින් MSI සමාගම 250 Hz refresh rate එකත් එක්ක 1080p resolution එකෙන් තමයි මේ display එක හදලා තියෙන curve එකක් එක්ක. මෙතනදී ඔයාගේ graphic card එකට පුළුවන් වෙනවා මේ වෙනකොට standard එකක් වෙලා තියෙන 1080p වලින් ඔයාට දෙන්න පුළුවන් උපරිම frame rate එක ලබා දෙන්න. ඉතින් මේ monitor එක from the start gaming monitor එකක්. ඔයා විශේෂයෙන්ම multiplayer වලට යනවා නම් online multiplayer වලට මේ monitor එක ඔන්න ඔයාට recommend කරන්න පුළුවන්. මේ දේවල් එක monitor එකේ design එක විදිහට ගත්තොත් අපිට අඟල් 32ක් 1080p resolution එකත් එක්ක බොහොම sturdy design එකක් තියෙනවා. අපේ back support එක සහ stand එක metal විදිහට තමයි මෙතනදී එන්නේ. මේ දේවල් එක monitor එකේ ලොකු හෙල්ලීමක් නැහැ. බොහොම sturdy. ඒ වගේම තමයි ඔයාට adjustment එක කරන්න පුළුවන් වෙන්නේ. height adjustment නැහැ. බොහොම සරලවම මෙන්න මේ වගේ adjustment එකක් විතරයි tilt එකේ. ඉතින් gaming වලට ඔයා විශේෂයෙන්ම මේ monitor එක පාවිච්චි කරනවා නම් ඔයාට inputs විදිහට HDMI සහ display port in එකක් වගේම ඔයාට අවශ්‍යයි නම් මේ monitor එකේ built in speakers එන්නේ නැහැ. headphone out එකක් තියෙනවා. ඉතින් gaming monitor එකක curvature එක ගැන ගොඩක් දෙනෙක් කතා වෙනවා. මොකද්ද මේ curvature එක කියන්නේ? ඇයි අපිට මේක වැදගත් කියන එක. ඉතින් මේ curved monitor concept එක තමයි සාමාන්‍යයෙන් අර IMAX වගේ දැවැන්ත සිනමා තිරයක අපි විශේෂයෙන්ම මූවි එකක් බලද්දී මේකේ තියෙන curvature එකත් එක්ක අපිට immersive feeling එකක් එනවා. විශේෂයෙන්ම අපේ vision එක curve එකක් විදිහට අපිට තියෙන නිසා අපේ vision එක flat නැහැ. 3D සහ අපේ S දෙකෙන් අපි දකින දේ curve එකක් වෙනවා. ඉතින් මෙතනදී ලොකු screen වලට යද්දී අර කොන් වල තියෙන ඒවා edge එකේ තියෙන දේවල් blur වෙන්න පටන් ගන්නවා. අපි ලොකු effort එකක් දාන්නේ නැතුව මේ මැද තියෙන content එක දිහා බැලුවොත්. ඉතින් මෙන්න මේ concept එක අනුව තමයි curvature එක screen එකට එන්නේ. අපේ gaming screen ඒ වගේම professional screen වලටත් මේනකොට අවිල්ලා තියෙනවා. මේ curvature එකත් එක්ක අපේ ඇහෙන් පේන දේ මේ තියෙන පුංචි form factor එක 32 inch එහෙම නැත්නම් IMAX වගේ screen එකක් එක්ක බලද්දී අපිට මෙතනදී යම් කිසි තරමකට apply වෙනවා කියන්න පුළුවන්. ඉතින් මේ monitor එකේ gamers ලටම හදපු තවත් features කීපයක්ම තියෙනවා. මේකේ තියෙන හොඳම feature එක තමයි අපිට දාන්න පුළුවන් crosshair එක screen එකේ. මේ crosshair එක සාමාන්‍යයෙන් normal monitor එකකදී අපිට එකම පාටකින් තමයි තියෙන්නේ. ඉතින් මේ අපි හිතමු සුදු පාටට crosshair එක තියෙනවා නම් screen එකේ මැද ඒක අපේ textures වෙනස් වෙද්දී සුදු පාට එහෙම නැත්නම් bright තැනකදී අපිට crosshair එක පේන්නේ නැහැ. හැබැයි මෙතනදී වගේ screen එකේ තියෙන
content එක texture එක අනුව මේ crosshair එකේ පාට වෙනස් වෙනවා. ඉතින් ඒක advantage එකක් කියන්න පුළුවන්. ඔයා pro mode එකේ games play කරනවා නම් crosshair එකක් නැතුව game එකෙන් ලබා දෙන assist එකක් නැතුව මෙතනදී screen එකේ තියෙන crosshair එක ඔන්න colors මාරු වෙනවා. බොහොම ලේසියෙන් අපිට track කරගන්න පුළුවන්. screen එකේ on screen display එක OSD menu එක ඔයගොල්ලන්ට මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් අපිට උඩින්ම දීලා තියෙනවා 1920 60 Hz ඒ වගේම HDR off adaptive sync on සහ HDMI 1 එකෙන් දැන් ඔපරේට් වෙනවා කියන ඉන්ෆර්මේෂන් එක මේ වෙනකොට ස්ක්‍රීන් එකේ. ඒ වගේම තමයි අපිට තියෙනවා gaming professional image input source එක සහ navigation key සහ settings adjust කරගන්න menus. මෙතනදී gaming එකට ගියාම අපිට game mode එක යටතේ ඔන්න තෝරගන්න පුළුවන් user ඒ වගේම first person racing RTS RPG විදිහට ගේමින් මෝඩ්ස් වලට එක එක විදිහට මොනිටර් එක ටියුන් කරලා තියෙනවා. ඉතින් මෙතනදී බලා ගන්න පුළුවන් දෙයක් තමයි සාමාන්‍යයෙන් FPS මෝඩ් එකට දැම්මම ස්ක්‍රීන් එකේ විශේෂයෙන්ම brightness එක වැඩි කරනවා. ඒ කියන්නේ details ගොඩක් pop කරන්න තමයි මෙතනදී මේක ටියුන් කරලා තියෙන්නේ. response time එක සාමාන්‍යයෙන් තියෙන්නේ fast විදිහට. මේක අපිට fastest දා ගන්න පුළුවන් ස්ක්‍රීන් එකේ. ඒ වගේම තමයි refresh rate එක අපිට on කරන්න සහ off කිරීමේ හැකියාව තියෙනවා ස්ක්‍රීන් එකේ. මේ refresh rate count එක on කරන්න. ඒ වගේම alarm clock එකක් තියෙනවා අපේ gaming sessions වලදී විශේෂයෙන්ම අපිට මේක adjust කර ගැනීමේ හැකියාවක් සහ මේක කොතනද display වෙන්න ඕනේ කියන එකක් තියෙනවා. ඉතින් ඔයා gaming session එකක් විශේෂයෙන්ම විනාඩි 30කට සීමා කරනවා නම් එතනදී ඒ වගේ එකක් බොහොම හොඳට time manage කරගෙන කරන්න හැකියාව මේ හරහා තියෙනවා. මම හිතන්නේ gaming monitors වල තිබේ යුතු දෙයක්. අපි විනාඩි 30කට ගේම් එකක් ගහන්න යනවා කියලා සමහරවිට පැය ගණන් ඉන්නවා. ඉතින් මේ හරහා අපිට රිමයින්ඩ් එකක් දෙනවා ඔන්න ඔයාගේ ටයිම් එක ඉවරයි කියලා. ටයිම් මැනේජ් කරගන්න ගොඩක් හොඳ ගේමර්ස්ලට සහ වැඩ කරන අයට ගොඩක් හොඳ ෆීචර් එකක් කියන්න පුළුවන්. මේ දේවල් එක ඇඩැප්ටිව් සින්ක් එක අපිට විශේෂයෙන්ම ඕන වෙනවා. ඉතින් ඇඩැප්ටිව් සින්ක් එක හරහා අපේ ග්‍රැෆික් කාඩ් එක මොන විදිහටද Nvidia සහ AMD ග්‍රැෆික් කාඩ්ස් මේ මොනිටර් එකත් එක්ක හොඳ ස්ටේබල් ෆ්‍රේම් රේට් එකක් ලබා දෙන්න V-Sync off කරලා මේ හරහා අපිට කටයුතු කරනවා. ඉතින් ඒ සෙටින් එක ඔන් කර ගැනීම අපිට වැදගත් වෙනවා. ගේම කෙනෙකුට ඔන්න මල්ටිප්ලේයර් වල ඉන්න ඔයාට විශේෂයෙන්ම හොඳ අප්ග්‍රේඩ් එකක් කියන්න පුළුවන්. Battlefield එක හොඳට බලන්න කර්ව් එකත් එක්ක බොහොම හොඳ immersive experience එකක් ගන්නවා වගේම ලොකු resolution වලට යන්නේ නැතුව 1080p වලින් තියාගෙන ඔයාගේ FPS උපරිමයට පුෂ් කරන්න පුළුවන් විදියට MSI සමාගම මේ මොනිටර් එක හදලා තියෙනවා. එහෙමනම් මේ රිවිව් එක ගැන ඔයාගේ අදහස අනිවාර්යයෙන්ම පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.